Hi guys, අද අපි අරන් ඇවිත් තියෙනවා Pixel 5a 5G 6GB 128 phone original stock. නේ මේ වගේ green color එකේ ගන්න පුළුවන් original stock එකේ මේ high quality display. Display ඇවිල්ලා ෆෝන් එකට වඩා ගණන් අපි දෙන ගණන ෆෝන් එකේ price එකට වඩා මේ display එක ගණන්. Android version 14 තියෙනවා මේ ෆෝන් එකේ. ඩිස්ප්ලේ කැමරා ඔක්කොම හොඳටම টොප් ක්වොලිටි ෆෝන් එකක් තමයි මේක 5G phone එක. මේ වගේ හොඳ টොප් කන්ඩිෂන් එකේ ගන්න පුළුවන් ඔරිජිනල් ස්ටොක්ස් හොඳ මිල ගණන්. මේ මොඩල්ස් ඇවිල්ලා හොඳ ඉල්ලුමක් තියෙනවා. ගිය පාර අපි ගෙන්නපු වෙලාවේ ඉක්මනට ඉවර වෙච්ච මොඩල්ස් ටිකක් ඒක. And අනිත් එක අපි ගත්තා නම් Pixel 4a මේක පොඩ්ඩක් ඒකට වඩා ගණන් අඩු ෆෝන් එකක්. මේකත් 6GB 128GB නේ. මේකත් ජෙනුයින් ඩිස්ප්ලේ එක තියෙන්නේ. හොඳ කන්ඩිෂන්, නීට් කන්ඩිෂන්. මේක කළු පාටින් තියෙනවා, වැඩිපුරම කළු පාට තමයි තියෙන්නේ. වෙන කෑලි පොඩි ප්‍රමාණයක් ඇවිල්ලා සුදු නිල් එහෙම තියෙනවා මික්ස් එකේ. කළු තමයි වැඩිම තියෙන්නේ. ටොප් කන්ඩිෂන් දෙන්න පුළුවන්. මේකත් හොඳ මිල ගණන් දෙන්න පුළුවන් ඔරිජිනල් ඩිස්ප්ලේ නේ. මේකෙත් තියෙනවා Android version 13. තව හුඟක් කල් මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ඔක්කොම හෙන ක්වොලිටි. පික්සල් ෆෝන්ස් කරපු කට්ටිය දන්නවා මේ ෆෝන්ස් ගැන කොහොමද කියලා. And next we move on to Pixel 6a. මේක ඇවිල්ලා මේ ෆෝන් දෙකම අයියා මෙයා තමා. මේ හොඳ ක්වොලිටි ෆෝන්ස් මේවා ඇවිල්ලා. මේකත් ඔරිජිනල් ඩිස්ප්ලේ පිටින් ඇවිල්ලා තියෙන ඔරිජිනල් බොඩිත් එක්ක. හැබැයි ක්ලීන්. 199 100% ක්ලීන් ස්ටොක්ස් තමයි ඇවිත් තියෙන්නේ. මේක පාට මික්ස් එකේ තියෙනවා. සුදු කළු කොළ. මේකත් හෙන ක්වොලිටි ෆෝන් එක. මේ ඔක්කොම හොඳ ෆෝන්ස්, රිටර්න් එන්නේ නෑ, හොඳ ෆෝන්ස්. Android version 14 මේකෙනුත්. මේකෙනුත් කැමරා ඔක්කොම টොප් ක්වොලිටි මේ.